Hello guys, welcome back Git.Lk YouTube channel එකට ලාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ ගෙනල්ලා තියෙන්නේ ඔයාලා මගෙන් ඉල්ලපු වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එකේ ගෙනල්ලා තියෙන්නේ free internet යන පුළුවන් සුපිරිම application එකක්, කියන්නේ VPN එකක්. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරා free internet යන application එකක්. ඉතින් මේ application එක මේ වෙද්දි වැඩ නැහැ. මම හිතන්නේ ඒක මොකක් හරි වෙලා මම වීඩියෝ එක දාලා දවස් 2-3ක් විතර යනකොට application එක වැඩ කරලා නැහැ. ඉතින් ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තිබ්බා වැඩ නැහැ, අලුතෙන් වීඩියෝ එකක් ගේන්න කියලා වෙනත් VPN එකක් ගැන. ඉතින් මම මේ කමෙන්ට් බලලා ඒවටත් එක්ක රිප්ලයි වීඩියෝ එකක් විදිහට ඉතින් ඔන්න ගෙනාවා වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී මම සුපිරි VPN එකක් ගෙනාවේ. මේකට ඔයාගේ ඕන පැකේජ් එකක් යූස් කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් අපි අද බලමු මොකද්ද මේ ඇප්ලිකේෂන් එකේ වගේම මොකක්ද මේකේ සෙටින්ග්ස් ටික කොහොමද හදාගන්නේ කියලා. ඉතින් channel එක subscribe කරලා නැත්නම් දැන් මට තියෙන subscribe button එක press කරන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි, අපි දැන් බලමු අපේ මොබයිල් ෆෝන් එකේ ඉන්ටර්නෙට් යන්න data connection එකක් data තියෙනවද කියලා. ඉතින් මම මුලින්ම මගේ browser එකට ගිහිල්ලා මම මෙතන search එකක් දාගන්නම් $to LKR කියලා. ඉතින් ඒ කියන්නේ මේදී ඩොලර් price එක බලන්න තමයි මම යන්නේ. ඔයාලට වෙන්නේ නැති මෙතන load වෙන්නේ නැහැ. මගේ data නැහැ කියන්නේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මගේ mobile phone එකේ මේ විදි data නැහැ කියලා. ඒ කියන්නේ මෙතන load වෙන්නේ නැහැ. ඉතින් මම දැන් මේකට පාවිච්චි කරන මෙන්න මේ app එක. ඉතින් මේ application එක තමයි මම use කරන්නේ. මෙන්න මේ VPN එක use කරලා තමයි මම ඉන්ටර්නෙට් යන විදිය ඔයාලට අද කියන වීඩියෝ එකකින් රිවිව් එක තියෙන්නේ. හරි. ඉතින් මේ application එක link එක පල්ලා description එකේ දාලා තිනවා. ඉතින් ඔයාලට කැමති නම් එතනින් ගිහිල්ලා download කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් Google Play Store එක හරහා මේ application එක ඔයාගේ mobile phone එකට download කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා මෙතන Http Injecter කියලා ගහපු ගමන් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් application එක. ඉතින් මෙන්න මේ application එක භාවිත කරලා තමයි අද free internet යන්නේ. ඉතින් ඔයා මෙන්න මේ application එක ඔයාගේ mobile phone එකට download කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේකේ පල්ලෙහාට ගියොත් බලා ගන්න පුළුවන් මේ වෙද්දි මිලියන 10කට ආසන්න ප්‍රමාණයක් මේක download කරලා තියෙනවා. ඉතින් ඔයා application එක download කරලා ඔයාගේ mobile phone එකට මෙන්න මේ විදිහට app එක open කරගන්න. ඔය application එක open කරනත් එක්ක මෙන්න මේ විදිහ alert එකක් ඔයාලට පෙන්නනවා. ඉතින් මෙන්න මෙතනම tick එක on කරලා මෙන්න මෙතනින් okay කරලා දාන්න. හරි. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මම හදාගත්තු save එකක් තියෙනවා. ඉතින් මම මේක මෙතනින් reset කරලා දාලා දැන් පෙන්නන්න කොහොමද මේකේ save එකක් හදලා කොහොමද අපේ package එක add කරලා මේකේ වැඩ ටික කරගන්නේ කියලා. ඔයා මුලින්ම වම් අත පැත්තේ උඩම තියෙන ඉරි කැලි තුන click කරගන්න ඕනේ. එතනින් ආවට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන Savers කියලා option එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ඔයා click කරගත්තාම මෙන්න මේ විදිහ alert එකක් එයි. ඉතින් ඒක okay කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ interface එකකට තමයි එන්නේ. හරි. ඉතින් ඔයාලා මෙතන උඩ බලා ගන්න පුළුවන් load වෙනවා. ඉතින් මේ load වෙන එක වැඩි ගණන් ගන්න එපා. හරි. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන සිංගප්පූරු කියන server එක දාගන්න. ඉතින් මේ සිංගප්පූරු server එක මම recommend කරනවා. හරි. ඔයා මෙතනින් SG7 කියන එක තමයි දාගන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන පල්ලෙහා තියෙන option වලින් ඔයා මෙන්න මෙතන SG7 කියන එක දාලා මෙන්න මේ දකුණු අත පැත්තේ තියෙන connect කියන එක ඔබන්න ඕනේ. හරි. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් මෙතනදී ඔයා මෙන්න මේ pencil mark එක click කරන්න ඕනේ. මේ pencil mark එක click කරලා ඔයා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එයි. ඉතින් මෙතනදී ඔයාගේ package එක type කරගන්න ඕනේ. මම package එක දැන් type කරගන්න ඕන විදිය screen එක දාන්නම්. ඔයා Facebook පාවිච්චි කරනවා නම් facebook.net කියලා මෙතන type කරගන්න ඕනේ. WhatsApp පාවිච්චි කරනවා නම් whatsapp.net කියලා type කරගන්න ඕනේ. ඉතින් YouTube package එක නම් ඔයාගේ youtube.net කියලා තමයි ඉතින් type කරගන්න ඕනේ. මම මෙතන facebook.net කියලා type කරලා එතනදී මුකුත් select කරන්න අවශ්‍ය නැහැ. එහෙම save දෙනවා. හරි. දුන්නාට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ උඩ තියෙනවා start කියලා බටන් එක. ඉතින් start කියන බටන් එක ගිහුවට පස්සේ ටිකක් වෙලා මෙන්න මේ විදිහට load වෙලා VPN එක connect වෙනවා ඔයාගේ mobile phone එකට. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි alert එකකුත් එනවා VPN එක connect වුණා කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ උඩම තියෙන LOG කියලා log කියලා අකුරු තුනක් පේනවා. ඉතින් එන්න මේ log කියන එක click කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එයි. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN connect කියලා පල්ලෙහිම වෙట్లా දෙනවා. ඒ කියන්නේ මේ වෙද්දි VPN එක ඔයාගේ mobile phone එකට connect වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් පුළුවන් free internet යන ඇති තරම් ඔයාලට ඕන නම් මේක test කරලා මම පෙන්නන්නම්. දැන් ඒ වෙලේ මම යද්දි මගේ browser එකේ මට network කියන්නේ මගේ data තිබ්බේ නැහැ. ඉතින් දැන් ඔයාලට පෙන්නන්නම් මම මෙතන $to LKR කියලා type කරලා මෙතනින් පොඩි search එකක් දාගන්නවා. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් network සාමාන්‍ය normal use කරන්න පුළුවන් speed එකෙන්ම මේක වැඩ කරනවා. ඉතින් මේක ඔයාගේ mobile phone එකට ගොඩක් support මේක සාමාන්‍ය lag වෙන තත්ත්වෙ එහෙම නැහැ. සමහර VPN තියෙනවා lag වෙනවා, VPN එක වැඩ නැහැ. ගොඩක් ප්‍රශ්න දෙනවා. ඉතින් මේ VPN එක එහෙම වෙන්නේ නැහැ. ඔයාගේ mobile phone එක අනිවාර්යෙන් වැඩ කරනවා. ඒ වගේම ඕන package එකකට මේක active කරගන්න පුළුවන්.
ඉතින් වාට මේ පැකේජ් එක දාලාවාට ඇති තරම් ෆ්‍රී ඉන්ටර්නෙට් යන පුළුවන් ඇති තරම් අන්ලිමිටඩ් දවස පුරාම වාට ඇති තරම් ඉන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි VPN එක. ඉතින් මේ VPN එක දාලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න වීඩියෝ එක හොඳයිද කියලා. මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට දැනගන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඒත් එක්කම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මොකද එතකොට තමයි මේක තවත් කෙනෙක් අතරට යන්නේ. එහෙනම් අපි තාම මගේ සුපිරි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි තවත් මේ වගේ සුපිරිම සුපිරි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.